पलवी प्रश्ने उत्तर लागू विच ऑफ द फॉलोइंग डिवाइस कैन यूज्ड इन कैड कंप्यूटर एडेड डिजाइन कैड पारिगणक आधार निर्माण पारिगणक निष्पादने क्रियावली पावित मुखाने लाइट पेन जॉयस्टिक का पावित कराने क्रीडा कराने वेब कैम का पावित कराने वीडियो कॉन्फ्रेंस वाले दी अपने कथा करने को तो पेन ने इमेज कैप्चर कराने वीडियो कैप्चर करने तो मैं नेक पावित कराने ओसीआर पावित कराने वागे पोता मनोहरी लिएपु नोट का खिला ही था ने एक टाइप करना मेनू वाटे ओसीआर के पावित आकला ए एक तीन पिंटू रहते हैं ना आपूर्व कैरेक्टर्स बावड़े परिमार्जित रहे क्या ना पुलवामा फिर ये सत्य खत्म कर ये वाकी में ये लंग प्रश्न थे यामु विच ऑफ़ द फॉलोइंग डिवाइस कैन बी यूज्ड एस इनपुट एंड आउटपुट बोर्ड आधाना ये वाकी में प्रतिदाना में दया कार्य में क्रिया करने उपकरण में भी है ना බලන්න පුළුවන් ඉන්පුට් වගේම අවුට්පුට් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පේනවා ඒ වගේම ඔයාලට සිග්නල්ස් දෙන්න පුළුවන්, දත්ත දෙන්න පුළුවන් ස්ක්‍රීන් එක හරහා. ඊළඟ ප්‍රශ්නය which of the following device can be used to read check numbers? check අංක කියවීමට භාවිත කරන උපකරණය බැංකුවල තියෙන MICR magnetic ink character recognition. අපි ඒක කතා කරේ ඉන්පුට් ඩිවයිසස් ගැන කතා කරද්දී ඔයගොල්ලන්ට මතක් කරගන්න පුළුවන් මොකද මේ MICR එක ස්කෑනින් ඩිවයිසස් වලට වැටෙන්නේ මෙන්න මේ උපකරණය ගන්න පුළුවන් මේ තියෙන්නේ සිංහල නම ගත්තොත් චුම්බක තීන්ත අණු කියවන ලක්ෂණේ මේ චෙක් අංකය කියවන්න භාවිත කරනවා මේ උපකරණය प्रकाश अक्षर संजारनेरावर्तने मतलब इलांग प्रश्न विच ऑफ द फॉलोइंग डिवाइस कैन बी यूज्ड टू मार्क एमसीक्यू To correct MCQ or mark MCQ, you can use optical mark recognition. Prakash, salakuno sanjana ne baavita kerala wala the MCQ netam bahu arna lakunu karanu pulva. Ena pili thora OMR kela ganu pulva. Ilaga tata lakuna klebino ilaga prashni which of the following cannot be a characteristic of a quality information? Gunatmak thora thora ka lakshanya no one. Not cannot be a characteristic of quality information. අපි information වල qualities ගැන කතා කරද්දී relevance කතා කරා timeliness කතා කරා ඒකම හරි. එතකොට accuracy හරි හැබැයි meaningful කියන එක anyway information should meaningful. Right, लक्षण क्वालिटी इंफॉर्मेशन गुणात्मक प्रश्न हेतु मीनिंग इंफॉर्मेशन ओने में इंफॉर्मेशन क्वालिटी मंगहण मेतन गुणात्मक लक्षण मीट अमतर मत के रेलेवेंस timeliness accuracy ita amatharawa api katha karanna puluwan monada monada completeness matak karaganna completeness thawa ekak kiyanna cost effectiveness ekena mokada piriway aduwima hari ewa mataka tiya ganna one puthe hari ona den thawat prashneyak hambuna which of the following cannot
be a correct related to G to C. මේක අපි කලින් කරා කීප පන්තියක O level results බලන එක සාමාන්‍ය පුරවැසියෙකුට කරන්න පුළුවන් G to C කියන්නේ මොකද්ද? Government එකෙන් සාමාන්‍ය පුරවැසියෙක් විදිහට ඔබට ලැබෙන අන්තර්ජාලය හරහා ලැබෙන සේවා තමයි මේ කියන්නේ. C කියන්නේ සාමාන්‍ය පුරවැසියෙක් citizen කියන එක. එතකොට මේ ප්‍රශ්නේදී payment of utility bills ගන්න පුළුවන්. register business නම් පැහැදිලිව ගන්න බෑ මේක ඉවත් කරන්නම ඕන මේක හරියන්නේ නැහැ මේක වැරදි හැබැයි ડોක්ටර් channeling පුළුවන් ගන්න පුළුවන් හැබැයි අපි ප්‍රශ්න පත්‍රය යහනේ most appropriate answer නමුත් අපේ අපි දැකලා නැහැ අපේ මේ උත්තරවල ඔය කතාව තියෙන channel ડોක්ටර් හැබැයි බලන්නේ මේ covid මේ මේ කාලේ වකවානුවේ මේ සර්විස් එකත් රජයෙන් ලබා දුන්න ડોක්ටර් කෙනෙක් channel කරන්න නේද? එහෙනම් ඒකත් ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. පුතල බලන්නේ හැබැයි පිළිතුරක් දැන් මේ වගේ අවස්ථාවක පිළිතුරු හොයා ගන්න ඕනේ මේ C කියන පිළිතුර ඉතා වැරදි. පැහැදිලිව වැරදි. එහෙනම් C තියෙන හැම උත්තරයක්ම වැරදි වෙන්න ඕන. මේ C අකුර තියෙනවා නම් ඒක business සම්බන්ධයෙන්. business online register කරන්න ඕනේ business G to B වලින් G to B ඒ කියන්නේ business government to business right එතකොට පිළිතුර පැහැදිලිව C නැති උත්තරේ විදිහට මේක ගන්න A ගන්න මේ AB කියන එක ගන්න පුළුවන් හරි ඊළඟට අපි තව ප්‍රශ්නයක් තියෙනවා which of the following is an example for data processing ඔගොල්ලෝ දන්නවා data තියෙනවා process වෙනවා කියන්නේ මොනවා හරි calculate වෙනවා නම් හරියටම හරි read කරන එක කියන්නේ input එකක් scanning input එක ඒව ගන්න බෑ එහෙනම් පිළිතුර calculating below calculation එකක් කියන්නේ process එකක් ඊළඟ ප්‍රශ්නය අපි මේ ගිය සතියේ කතා කරපු ප්‍රශ්නයක් which of the following is an example for pointing device ලක්ෂීය නැත්නම් ඔය දක්වන මෙහෙ උපාංග වලට හොඳම උදාහරණයක් මොකක්ද කියලා බලමු අපි දන්නවා කීබෝඩ් තියෙනවා නම් ඒක පොයින්ටින් එකක් නෙමෙයි. MICR කියන්නේ ස්කෑනින් ඩිවයිස් එකක් ඒක ගන්න බෑ. ඒ වගේ බාකෝඩ් රීඩර් එකක් ගන්න බෑ. ඒකත් ස්කෑනින් එකක්. හැබැයි මවුස්, ජොයිස්ටික්, ලයිට් පෙන් තුනම හරි එහෙනම් ඒක තමයි පිළිතුර වෙන්න ඕනේ. මෙන්න මේ පිළිතුර ගන්න පුළුවන්. ඊළඟට අපි යමු ඊළඟ ප්‍රශ්නේ බලන්න. Which of the following is an example for a scanning device? ඔන්න දැන් අපි මොහොතකට කලින් pointing device කතා කරා දැන් scanning devices. පුතේ මොනවාද scanning devices වෙන්නේ? අපි keyboard කොහොමද ගන්න බෑ ඒක වැරදි. keyboard තියෙන නිසා mouse උත් තියෙනවා කොහොමද වැරදි. ඒ තුනම වැරදි. එතකොට මෙතන ගත්තොත් barcode reader ගන්න පුළුවන්. OCR ගන්නත් පුළුවන් OMR ගන්නත් පුළුවන් එහෙනම් පැහැදිලි පිළිතුරක් ලැබිලා තියෙනවා හැබැයි අනික ඒවා වැරදියි කියලා බලමු light pen කියන්නේ pointing device එකක් joystick කියන්නේ pointing device එකක් එහෙනම් ඒ දෙක පැහැදිලිව වැරදි එහෙනම් පිළිතුර බය නැතුව දෙවෙනි එක ගන්න පුළුවන් ඊළඟ ප්‍රශ්නෙට යනවා ඊළඟට අහන්නේ අපේ which of the following is example for scanning අපි එක කරා ඊළඟ එක මෙතන which of the following is an example for capture image capturing image capturing කියන්නේ රූප ග්‍රහණ කරන උපාංග මොනවද කියලා අහන්නේ රූප ග්‍රහණ කරන්නේ ඔයගොල්ලෝ දන්නව මොනවයිද කියලා cameras වලින් CCTV webcam digital camera කියන්නේ පිළිතුර නිවැරදි කියලා අපිට කෙලින්ම කියන්න පුළුවන් ඒතර අනෙක් ඒවා මේ OCR එකේ හැම camera වල light pen වල ඒව සිද්ධ වෙන්නේ නැහැ OCR ඒව ගන්න බෑ කැමරා තුනක් අපි ඉගෙනගෙන තියෙනවා ඒක අමාරු ප්‍රශ්නයක් නෙමෙයි right ඔන්න ඔය විදිහට පුතාලට ඔයගලගේ ප්‍රශ්න පත්‍රයේ පිළිතුරු දීලා 10න් 10ක් අකුරු ගන්න පුළුවන් මං අහන්නේ කාටද 10න් 10 තියෙන්නේ කියලා අපි ඊළඟ ප්‍රශ්න පත්‍රයේදීත් ඔය වගේ ලකුණු ස්කෝ කරමු හරි එතකොට ඒත් එක්කම ඔයගලගේ පන්තියේ Google Classroom එක දවසෙන් දවස අලුත් මේ data add වෙනවා මේ බලන්න ඕගොල්ලන්
හදපු assignments ඔක්කොම මම බැලුවා. එතකොට ගොඩක් මේ ගොඩක්ම නැසන ඒ වගේම නෝට් එක අප්ලෝඩ් කරලා තිබුණා අර අර විදිහටම මේ කපලා ඒවා අලෝලා හරි ලස්සනට තවත් මම හිතන්නේ මේ සමහර පින්තූර අලුත් ඒවා තිබුණා. එයා මේ input devices ටික ලස්සනට categorize කරලා තියෙනවා. මම හිතන්නේ ඔයාලගේ පොතුත් මේ විදිහටම ලස්සනට තියෙන්න ඇති. එතකොට යා keyboard devices මේ ඔක්කොම input මේ ඔක්කොම pointing devices ටික. එතකොට යා scanning devices ටික. එතකොට මේ scanning devices ටික. මෙතන දාලා යා image capturing device එක දාලා. මේ cameras ටික. ඉතින් හරිම පිළිවෙලට කළා තියෙනවා දැක්ක අතර මට හිතුණා අනික් අයගේ පොත් මේ විදිහටම තියෙනවා ඇති කියලා. එවගේම අර assignment එකත් කරලා තියෙනවා දැක්ක. ඒ විතරක් නෙමෙයි මම දැක්ක video app මේ මේ තව එකක් මේ summaries ටික. ඉතින් හරි ලස්සනයි. මේ මෙහෙම තමයි වෙන්න ඕන. Right. එතකොට මේ activity ටික මේ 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 පින්තූර දැන් අද අලුතෙන් ඇවිල්ලා ඉන්නවනම් අපි පින්තූර ටිකක් දුන්නා ඔයගලන්ට බලන්න නැත්නම් ඔයාලට ගන්නත් පුළුවන් මේ පින්තූර වලින්. ඊට පස්සේ මම වීඩියෝස් ටික දැක්කා මේ යෙනුලි දෝ එහෙම මේ හරියට වීඩියෝස් හොයලා මේ අපි සොසයිටි එක ගැන කතා කරා ඒ වීඩියෝස් ගොඩාක් අප්ලෝඩ් කරලා තියෙනවා දැක්කා රයිට් එහෙනම් ගිය සතියේ අපි ඉන්පුට් ඩිවයිසස් කතා කරා වගේම ඔන්න අද දවසේ පාඩම මෙතන ඉඳන් පටන් ගන්නයි යන්නේ රයිට් එහෙනම් අපි පාඩම අඳුනගමු මුලින්ම අද දවසේ අපිට තියෙන්නේ තවත් डबल पेज आउटपुट डिवाइसेस आउटपुट डिवाइसेस आउटपुट डिवाइसेस मॉनिटर स्पीकर प्रिंटर कैटेगराइज करना कीप विधि अदापि कथा करें मे कोहमद मे आउटपुट डिवाइसेस खांड करें क्लासिफाई करें बलमुतालागे डबल पेज output devices කොටස් තුනකට කැරෙන විදිහ ලියාගමු. පළවෙනි දැන් එක නෝට් එක ලියනකොට අර විදිහටම output device කියලා ලියලා මෙන්න මෙහෙම ආකාර තුන කඩා ගන්න. මම මුලින්ම නෝට් එක පොතේ ලියන්න දෙන්නේ නැහැ. මුලින් ඕගොල්ලෝ සැකස්ම හදා ගන්න. නැත්නම් ලස්සනට නෝට් එක ලියා ගන්න බැරි වෙයි. බලන්න පළවෙනි කැටගරි එක මම දීලා තියෙනවා soft copies මෘදු පිටපත් දෙන අය දෙවනියට දෘඩ පිටපත් මෙන්න මේ අන්තිමේක ශබ්දයකට වැඩි ඉඩක් යන්නේ නැහැ ඒකට මේ පොඩි ඉඩක් යන්නේ මේ දෙකට ගොඩක් ඉඩ යනවා පුතේ මේක නැවතත් දෙකට බෙදෙනවා මේකත් දෙකට බෙදෙනවා ඒක අපි දැන් තව ටිකකින් discuss කරන හරිද right එහෙනම් අපි බලමු අපේ පොත කොහොමද පොතේ ලියන්නේ කියලා අහන්නේ. ඔන්න මෙහෙමයි ලියන්නේ මෘදු පිටපත් soft copy දෙකකට බෙදෙනවා. ඒක තමයි පරිගණක තිර. ඒක නැවත තුනකට බෙදෙනවා. ඔයාලට මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන් ඒ ලියන හැටි. මෙන්න මෙහෙම. මම අර සිංහල තියෙන හින්දා තමයි මෙතනට ගියේ. කමන්නේ දැන් මෙහෙම බලාගමු. output devices ප්‍රතිදාන උපාංග කියලා ලියා ගන්න. देख तूने खट्टे बेदागन मृदु पीटपात क्या ने सॉफ्ट कॉपी दृढ़ पीटपात क्या ने हार्ड कॉपी साउंड क्या ने शब्द या ये तो कोटे में मृदु पीटपात तुम देख देख पैसे कटे कह देना वहाँ पे बालमोए का पारिगाना का थीर क्या ने मॉनिटर प्रोजेक्ट क्या ने बहुमाध्य प्रक्षेपण या ना तम प्रोजेक्टर है केला क्या ने बोलूँगा ඒ දෙක මුලින්ම දාගමු අපි මේවා ඊට පස්සේ යමු හා දැන් පුතේ මොනිටර්ස් කියන්නේ මොනවද ඔයාලා මේ වෙලාවෙත් බලන් ඉන්නේ මොනිටර් එකක් දිහා නේද හා මේ මොනිටර් නේද මේ soft copies ගැන කතා කරනකොට මේ soft copy වල තියෙන වාසිය තමයි මේ තියෙන මේවා ලාභදායි වෙනවා ඒ වගේම
ගොඩා වර්ණ වලින් බලන්න පුළුවන් ඒ වගේම කොළ අපත යන්නේ right අපි ඒ ටික කතා කරමු relatively cheap that is about soft copy so you can write here soft copy relatively cheap labadai then variety of colors you can see many colors now in this monitor you can see many colors right no waste of papers then kola keliyo nene neda habai tiena paaduwa tamai you need power neda power tiena ekena viduli balaya tiena kan vitarai meka tiyenne den hitanna puthe viduli ekena battery unath battery yen ena power ekeng hari direct power line ekeng ena current ekeng hari tamai apita me monitor eke tiena pindura peenne හැබැයි ඔයාට පර්මනන්ට් කොපි එකක් ගන්න පුළුවන් printer එකකින් ගන්නකොට print out එකක් කොළ කෑල්ලකට printer print කර ගන්න පුළුවන් මේක it's not permanent soft copy not permanent ලියා ගන්න එක ස්ථිර නෑ විදුලිය මත රඳනවා ඒ කතා කරේ මොනවා ගැනද මෘදු පිටපත් ගැන මොනවාද මෘදු පිටපත් ගැන soft copies आई किए ना मामा सॉफ्ट कॉपी का वलिया गाने पुताला इट इज चीप बिकॉज़ यू डोंट वांट टू हैव पेपर्स पेपर वेस्ट है जगह में कोला कहली अम्मे आवश्यक है ने ना मुद्रणे टे मनीषा लाभ दाई वेना ये बागे में पुताला टक किया ना पुलवां නොඑක් වර්ණයි තා විශාල වර්ණ ප්‍රමාණයක් බලා ගන්න පුළුවන් නේද මිලියන 16කටත් වඩා වැඩි වර්ණ ටිකක් මම ඒක ඉස්සරහට කතා කරනවා වර්ණ කොහොමද හැදෙන්නේ කියලා ඒ වගේම පුතේ අපිට කියන්න පුළුවන් තරුවක් දාලා ලියා ගන්න විදුලිය මත රඳා පවතින එහෙමත් නැත්නම් කියන්න එහි ඒ ස්ථිර නැහැ ඒකට පර්මනන්ට් कॉपी एक हक नया किए ने के तमाई किए बैन नो मना इंग्लिश मीडियम में रह गए ना कॉपी इज़ नॉट परमानेंट के रह गए ना हिमन ऐसा आप ही महिमा लिया गए मु नो परमानेंट कॉपी ये वाके मोगलन दान ना मा unsuitable for user with visual problems ekeni drushya gataru thiyenai dan mage pantiyete samhara daru kiywa me online amarui mokada screen ekak balan inna honda naha kiyala doctor kiywa kiyala kiyanna puluwa etukote eka thamai class wala time duration ekak man godak adu karanne especially 2020 ayata class dan me welawae vibhaga karanna daruwanta sessions keep ekata kalala classes හතරක් දාලා තියෙන එකයි සතියකට classes හතරක්. ඒවම ගොඩක් ලොකු ඉන්නේ. ඒක ඔයාලගේ මේ ඔගලන් ගොඩාක් පන්තිවල ගොඩාක් වෙලා ඉන්නවා. ඒක ඒ තරම් හොඳ දෙයක් නෙමෙයි. ඇහැට ඒ වගේම ඒක සෞඛ්‍යයට කොහොමත් හොඳ නෑ. ඒ හිඳ තමයි class එකේ time එක බොහොම අඩු කරන්නේ. right? එහෙම වුණාම classes ප්‍රමාණය වැඩි වුණාට කමක් නෑ. අර ඒක දිගට බලන් ඉන්නකොට ඇහැට හොඳ නෑ. එහෙනම් දැන් ඔන්න අපි මොනිටර් එක ගාවට ගිහිල්ලා ඒක නැවත තුනකට බෙදාගමු. බෙදාගෙන මොනිටර්ස් වර්ග දැන් ඔයාලා දැන් බලන්න ඕගලන්ගේ නෝට් එක හැදෙන හැටි. අර soft copy ගාව මොනිටර් කියලා කඩාලා. මොනිටර් තුනක් ඊට පස්සේ ප්‍රොජෙක්ටර්. right? මේ තියෙන්නේ මොනිටර් වර්ග. අපි මේකට සිංහලෙන් කියනවා පරිගණක තිර කියලා. ලියා ගන්න පළවෙනි එක තමයි කැතෝඩ් රේ ටියුබ්. ඕගලන්ට පින්තූරයක් මන් දීලා තියෙනවා. අද ගන්නත් පුළුවන් අපිට ඉක්මනට අඳින්න පුළුවන් කැතෝඩ් රේ ටියුබ් එකක් කියවහම මෙහෙම කළා පුතාලට අඳිනවා නම් මේ විදිහට අපි මෙහෙම කොටුවක්ම ගහමුකෝ ලස්සනට ගහලා මේ විදිහට තව කොටුවක් ගහලා ඊට පස්සේ පුතාලට පුළුවන් මෙන්න මේ විදිහට උහුම දාන්න පුළුවන් මේ වාට පේනවා ගොඩාක් ඉඩ යනවා මෙතන කැතෝඩ් රේ ටියුබ් එකක් තියෙන්නේ
තේරුණා නේද? එතකොට මේ pictures පේන්නේ මෙතන තියෙනවා මෙම guns තුනක් පාට තුනෙන් RGB red green blue මේවයින් මෙම වර්ණ මෙතන මේ තිරේ වැදිලා ඒක illuminate වෙනවා. ඉතින් ඒක තමයි මේ technology එක මේ cathode ray tube වල. මේකේ තියෙන ප්‍රශ්නේ තමයි ගොඩාක් power එක ඕනේ. current bill ගොඩක් යනවා. තව විදිහකට කියනවා නම් විදුලි බලය ගොඩක් අවශ්‍යයි. ඒ වගේම අපි මේ පොයින්ට් එක මෙතන පොඩි ලියාගමු need more power. need more power. cathode ray tubes කියලා ලියාගන්න. cathode කිරණනල මෙයාට ඒ තරම් විදුලි බලයක් අවශ්‍ය නැහැ. එන ලියාගමු. need less power. එතකොට ඊටත් වඩා හොඳ ටෙක්නොලොජි එකක් තමයි LED වල තියෙන light emitting diode. මෙයාලගේ දාගන්න very less power consumption. ඉතාම අඩු විදුලි පරිභෝජනයක්. ඉතාම අඩු විදුලි පරිභෝජනයක්. ඊළඟට පුතේ අපි තවත් පොයින්ට් එකක් ගැන කතා කරමු. මේ liquid crystal display සහ light emitting diode වල තව වාසියක් තමයි රූපවල පැහැදිලිභාවය හොඳයි. ඒ කියන්නේ sharp pictures. මේ දෙකටම sharp pictures කියලා දාගන්න. ඒ කියන්නේ clear pictures. මෙතන not clear කිව්වොත් හොඳ නෑනේ. මොකද තාමත් CRT monitors පාවිච්චි කරන ආයතන ගෙවල් තියෙනවා. ඒ කියන්නේ තමත් users ලා ඉන්නවා CRT පාවිච්චි කර. එහෙනම් පුතේ අපි කියමු less clear. පැහැදිලිභාවයේ තරමක් අඩුයි. ඊළඟට ඊළඟ ප්‍රශ්නේ තමයි need more space. මේ බලන්නකො ගොඩක් ඉඩ යනවා. මේසෙ තිබ්බහම මේසෙන් භාගයක් විතර ඉඩ යනවා නේද පුතේ? right ලියා ගන්න වැඩි ඉඩක් වැය වේ. මේ 2020 විභාග කරන දරුව කියන්නේ දව මාර්තු වල විභාග කරන දරුවන්ට මේක රිවිෂන් එකක් කරගන්න පුළුවන් කියන හොඳට බලාගෙන ඉන්න පාඩම් කරන්න වෙනම ටයිම් එකක් ඕනේ නැහැ ඔයාලට දැන් මේක බැලුවහම ඇති දැන් මාත් එක්කම කියන්න මොනවාද වෙනස්කම් කියලා මෙතන වැඩි ඉඩක් යනවා මේ දෙකටම අඩු ඉඩක් යනවා ඊට අමතරව ඔයගොල්ලෝ දැකලා ඇති මෙන්න මේ CRT monitors ගැස්සෙනවා ඒ කියන්නේ තිරේ වෙවුලනවා අපි කියනවා flicker කියලා. ඔයගොල්ලෝ දැකලා ඇති තිරේ වෙවුලනකොට අපි තිරේ අයලට පොඩක් තට්ටුවක් දැම්මට පස්සේ ඔන්න ආයෙ හොඳට වැඩ කරනවා නේද? දැකලා ඇති නේද? ආ. එතකොට ඒකිට කියන්නේ මොකද්ද? flicker. තිරේ වෙවුලයි නැත්නම් ගැස්සේ. එහෙම සිද්ධයක් වෙන්නේ නැහැ මෙතෙන්ට. එහෙනම් ඔන්න ඔයාලට තව පොයින්ට්ස් කීපයක්ම මම කියවන්න දාලා තියෙනවා බලා ගන්න. RCRT වේ sharpen than LCD take large space අපි කතා කරා flicker මේ limited viewing angle non limited viewing angle කියන එක මම විස්තර කරලා දෙන්නම්. ඔයාලා හොඳට බලන්න ඔයගලගේ ලැප්ටොප් එකේ තිරය එක LCD එක LED දෙකෙන් එකක් CRT වලින් ලැප්ටොප් හදලා දැකලා නැහැ ඔයගොල්ලෝනේ හරි ඉතින් ඔය කොහොම වුණත් ලැප්ටොප් එකේ රූපයක් බලනකොට පින්තූර බලනකොට ඔයා බලන්න ලැප්ටොප් එකේ ඇන්ගල් එක පොඩ්ඩක් වෙනස් කරලා බැලුවොත් ඔයාට පේන්නේ නැහැ ඒ කියන්නේ ඒකේ තියෙන limited viewing angle එක දෘශ්‍ය කෝණය හරි අඩුයි කියන්නේ දැන් උදාහරණයක් මේ මොනිටර් එක දිහා බලන්න මෙතනින් බැලුවත් කිසි ප්‍රශ්නයක් නැතුව පේනවා මෙතනින් බැලුවත් පේනවා අපි ඉස්සර කාලේ ලැබ්ස් වල තිබුණේ මේම අපි යාළුවෝ ඔක්කොම එක වට වෙලා මේකෙන් බලනවා ඉතින් ප්‍රශ්නයක් නෑ අපිට හොඳට පේනවා හැබැයි මේක LED තිරයක් වුණා නම් මේ කෝණය හරිම ලිමිට් ඔයගොල්ලන් දැකලා ඇති ඔයා දැන් ඔය පාවිච්චි කරන ලැප්ටොප් එකේ කෙලින්ම බැලුවොත් විතරයි හොඳට පේන්නේ පොඩ්ඩක් ඇන්ගල් එක වෙනස් කරලා බලන්නකො මොකද වෙන්නේ කියලා එතකොට වඩ පැහැදිලි රූප පේන්නේ ටිකක් අර නෙගටිව් එකක් වගේ පේන්නේ. හරි. එහෙනම් පුතාලා දැන්
යම් අදහසක් ගන්න ඇති මේ මොනිටර්ස් අතර වෙනස නම් මම අහනවා ප්‍රශ්නයක් විදිහට ඊළඟට චීප් මේක ලාභදායි ඒ වගේම එනර්ජි කන්සම්ප්ෂන් කියන්නේ මොකද්ද පුතේ විදුලි පරිභෝජනය මේක ගැන කතා කරනකොට ගොඩක් වැඩි ඇත්තටම මේ LCD වලටත් වඩා LED ගත්තාම ඒකේ අඩුයි right ඔන්න දැන් අපි මොනිටර්ස් තුනම කතා කරලා ඉවර කරා දැන් අපි යමු ඊළඟ අවස්ථාවට ඒ තමයි ප්‍රොජෙක්ට් ගැන කතා කරන්න දැන් අපි ඉන්නේ soft copy ගාව හොඳේ තාම ඉන්නේ soft copy ගා එහෙනම් ලියා ගන්න ප්‍රොජෙක්ට් එක මොකද්ද ප්‍රොජෙක්ට් එක ගැන කියන්න පුළුවන් ලියා ගන්න සිංහල මීඩියමයි මුලින් බහුමාධ්‍ය ප්‍රක්ෂේපණ එකවර කිහිප දිනෙකට නැරඹිය හැකියි පොයින්ට්ස් දදා ලියන්න පුළුවන් එකවර කිහිප දිනෙකට නැරඹිය හැකියි පුළුල් තිරයකට තොරතුරු ප්‍රතිදානය කර ගැනීම හා දැන් මේක යෙදෙන තැන් මොනවාද මම උගන්වන කොටත් මම ඉස්කෝලෙත් එහෙමයි ගෙදරත් එහෙමයි මොකද්ද කරන්නේ ප්‍රොජෙක්ටරක පාවිච්චි කරනවා එහෙනම් ගුරුවරයාට ඉගෙනීමට මාධ්‍යයක් ලෙස ඔන්න යොදන තැන් කියලා ලියාගන්න examples කියලා ලියාගන්න අංක 1 කියලා දාලා ගුරුවරයාට ඉගෙනුම් මාධ්‍යයක් ලෙස ඒ වගේම ව්‍යාපාර රැස්වීම වලදී භාවිත කරනවා ව්‍යාපාර රැස්වීම වලදී අංක 1 ගුරුවරයාට ඉගෙනීමදී අංක 2 ව්‍යාපාර රැස්වීම වලදී අංක 3 විනෝදයේ සඳහා වීඩියෝ දර්ශන නැරඹීමට උගලගේ ගෙවල් වල ප්‍රොජෙක්ටර්ස් එම දාලා යාළුවෝ ඔක්කොම එකතු වුණාම බලන්න පුළුවන් මේ විදිහට ප්‍රොජෙක්ට් එක පාවිච්චි කරලා එහෙනම් විනෝදාස්වාදයට වීඩියෝ නැරඹීම එහෙනම් අපි ඉංග්‍රීසි මීඩියම් දරුවොත් එක්ක ලියාගමු several people can view at the same time පළවෙනි පොයින්ට් එක දාගන්න several people can view at the same time this device used to get information output to white screen දැන් අපි උදාහරණ දාගමු කලින් සිංහල මීඩියම් අය දැම්මා වගේම අංක 1 visual aid for teachers to display presentation number 2 conduct business meetings number 3 watch videos for entertainment me api liwwe kotanada kiyala matakada api liwwe api katha kare soft copies gana etukota api soft copy soft copy beduwa dekakata ekak monitor anika projector monitor tunakata beduwa api e gena liwwa chitra andinna puluwam alawanna puluwam man kiyuwa monitor ekak andinna hati andinnat puluwam ema naththam me wage flat vidiyata mehema andinna puluwam naththam alawanna puluwam man deepu pinturat ekka
කළා මෙතන වෙනස්කම් ලියාගත්තේ මෙතනමයි. එතකොට දැකපු ගමන්ම ඔයා දන්නවා different between CRT and LCD වට කියපු ගමන්ම කතා කරන්න පුළුවන්. දැන් අපි එනවා projector, projector එකේ පින්තූරය ඇඳලා project එක ගැන අපි දැන් ලියාගත්තා. උදාහරණ තුනක් ලියාගත්තා. මතක් කරගන්න මොනවද කොහෙද මේ projectors use වෙන්නේ? In your classroom as teachers presentations or teaching aids. Second one, business meetings. Third one, entertainment to watch videos. ඔය කතා කරේ soft copies ගැන. ඔන්න දැන් මම යනවා ඊළඟ මාතෘකාව මොකද්ද? Hard copy. ඔන්න අපි hard copies ගැන කීපයක් ලියන්න ඕනේ. මොනවද අපි hard copy ගැන දන්නේ? Hard copy ගාව ලියා ගන්න permanent copy එකක්. Permanent copy, but it's expensive because you need ink and papers. එක permanent copy එකක් එක ස්ථිරයි එකේ මුද්‍රණය ගන්න කොලයක් මතට මේක කොලයක්ම වෙන්න ඕනේ නැහැ මේ printers ගත්තාම ඔයාලට මම පින්තූර කීපයක් පෙන්වන්න printers කිව්වහම අපි කතා කරන printers ඔයගලන්ට මම ඊයේ රෑ videos කීපයක් upload කරා බලන්න පසන් ඒ වෙනකොටත් output ලියන හැටි දාලා තියෙනවා මෙන්න ලියන හැටි මෘදු පිටපත් දෘඩ පිටපත් ඒ වගේම sound පොඩි ඩයි යන්නේ පේනව නේද sound පොඩි ඩයි මේවට ගොඩක් ඉඩ යනවා මොකද වෙනස්කම් හැම ලියන්න ඕනේ නේ අපි right ඔන්න යා ඉඩ ගැන ඔයාලට හොඳ අදහසක් දීලා තියෙනවා right very good thank you පුතා Google Classroom එකට දැම්මා විශේෂිත වූ වීඩියෝ කීප. එකක් තමයි මම දැම්මා. Printers කිව්වහම මම කිව්වා bio printers උත් තියෙනවා කියලා. Donor on organ donation. The city is trying to be less dependent on organ donations. So with 3D printing the capability to be able to generate organs which are acceptable to the recipient are much larger but we're not there yet but we are moving towards that direction really pretty in healthcare could be defined with two different applications One is from the model's perspective, basically models that you can literally print into a particular shape and then adjust to the patient. We have certain examples where we see that already starting. So the dental industry sees the printing of crowns and invisible type of braces that could be printed. හරි දැන් අදහසක් ගත්තනේ printer කියන්නේ කොලයකටම print කරන එකක් නෙවෙයි නේද? එතකොට ඒ printers ඔක්කොම ගැන කතා කරන්න පුළුවන්. නමුත් අපේ syllabus එකට අපිට දීලා තියෙන printers ටික මොනවාද? අපිට printers දීලා තියෙනවා එකක් තමයි මේ impact වර්ගයේ printers. අපි කියනවා සිංහලෙන් මේක සංගඨන මුද්‍රණ යන්ත්‍ර කියනවා impact printers. ඊළඟ වර්ගය non impact printers. එහෙනම් ඔයාලගේ පොතේ මෙන්න මෙහෙමයි බෙදා ගන්න ඕනේ. මම දැන් කතා කලින් කතා කරපු විදිහටම hard copy කියලා මෙතන ලියුවහම පස්සේ දැන් අර පුතා පෙන්නලා තියෙන විදිහ හරී මේ printers තමයි දෙකට බෙදෙන්නේ මේ විදිහට hard copy වල අනිත් පැත්ත plotter මුලින් අපි print කරලා ඉමු නැවත මම පසන්ගේ පොත පෙන්වන්න කොච්චර ඉඩ යනවද කියලා පෙන්වන්න මේ hard copy වලට අර soft copy විදිහටම මෙතන යනවා මේ තියෙන්නේ hard copy printer මෙහෙම plotter මේ පැත්තට යදාගෙන තියෙනවා මොකද plotter වලට පොඩි ඉඩයි යන්නේ printer වලට ගොඩක් ඉඩ යනවා මේ ආ දෙකකට බෙදලා තියෙනවා right
එතකොට බලා ගන්න බෙදෙන විදිහ මුලින් කොහොමද බෙදෙන්නේ කියලා. එතකොට ඒකත් එක්ක තමයි යන්නේ. මම නැවත පෙන්නන්නම් බෙදෙන විදිහ. මෙන්න මෙහෙම බෙදෙන්නේ. හાર્ඩ් කොපි printer වලට මේ ඉඩ යන්න ඕනේ. plotter මේ වගේ පොඩි ඉඩක් යන්නේ ඇත්තටම. එතකොට ඔයාලට plan කරගන්න පුළුවන් දැන් ඉඩ කොහොමද යන්නේ කියලා. right. උන දැන් අපි printers ගැනයි කතා කරන්නේ. මුද්‍රණ යන්ත්‍ර කියලා ලියලා දෙපැත්තකට බෙදාගෙන ලියමු. සංගඨන මුද්‍රණ යන්ත්‍ර impact printer සංගඨන නොවන මුද්‍රණ යන්ත්‍ර. එතකොට මේ වලට උදාහරණ කීපයක් ඕනේ. non impact impact වලට උදාහරණ මතක තියාගන්න. මේ dot matrix printer සහ line printer කියන්නේ මේ impact printer වලට වැටෙන්නේ. එතකොට ඔතාලට උදාහරණ දෙක ලියාගන්න පුළුවන්. dot matrix තිත්න්‍යාස dot matrix නැත්නම් line printer මේකට වෙන පාටක් අරගන්න මේකට වෙන පාටක් අරගන්න. ඒතර වට තේරෙනවනේ. නාමින් පැක් පැත්තේ ලේසර් printer, bubble jet, ink jet සහ thermal printer උදාහරණ ටික මුලින් බලාගමු. හරි. ලියවද පුතාලා? ලියලා ඉවර නැත්තම් මට අත උස්සන්න. මේ ප්‍රසන්ටේෂන් එක ඔයගලන්ට අප්ලෝඩ් කරනවා දැන් හරි නේද හරි අපි හිමින් ලියමු හරි හදිසියක් නෑ හිමින් ලියගන්න සංගඨන මුද්‍රණ යන්ත්‍ර ඉම්පැක්ට් ගාව ලියගන්න තිත් න්‍යාස කේලි මුද්‍රක මුලින්ම මම ඒ පැත්තට යනවා හරි මුලින්ම ඔයාලට එක්ස්පීරියන්ස් එකක් ගන්න dot matrix printer එකක් මම පෙන්නනවා මම මේ වීඩියෝ එක ඊයේ අප්ලෝඩ් කරේ බලන්න dot matrix එකක ශබ්දය අහන්න පේනවද print වෙන හැටි තාම පටන් ගත්තේ නෑ printer ඔන්න පටන් ගත්තා ඔයාලා දැක්ක නේද? right මේ වීඩියෝ එකේ සම්පූර්ණයෙන්ම පෙන්නන්නේ printer එකක් dot matrix printer එකක ක්‍රියාකාරීත්වය. ඇත්තටම පුතේ කියනවා නම් ඔයාලට මොකක්ද හිතුනේ? අංක 1 dot matrix පැත්තේ ඔයා දැකපු දේ ලියන්න. ඒ වගේම laser printer එකක් ඕගොල්ලන් දැකලා ඇති නේද? print දැන් ඔයාලා මේ වෙනකොට ඔය projects එම කරපු අය print out ගන්න ඇති නේද? පොත් හදන්න print out ගන්න ඇති. ඊට කලින් ඔයගොල්ලෝ print out අරගෙන ඇති. ඔයාගේ ගෙදර නැත්තම් communication center එකකින් හරි අරන් ඇති. කොච්චර ඉක්මනට print out ගන්න පුළුවන්ද නේ? හැබැයි මේ බලන්න dot matrix ගොඩක් වෙලා ගියා නේද? එහෙනම් අපි ලියාගමු point එකක් පහලින්. මෙතන පහලින් you can write here need more time to take print out. එහෙනම් මේ පැත්ත ලියාගන්න very fast නේද? හා ඒ වෙනස අඳුනගත්ත නේද? ගොඩක් වෙලා යනවා. වැඩි මුද්‍රණය කිරීමට වැඩි කාලයක් ගත වෙයි.
මේ පැත්තේ ලියා ගන්න මුද්‍රණය කිරීමට අඩු කාලයක් යයි. ඒ වගේම ඔයගලන්ට ලොකු ශබ්දයක් ඇහුණා නේද? එහෙනම් noisy in operation මුද්‍රණයේදී ශබ්දයක් පිටවේ. ඒක තමයි හරි අමාරු වෙන්නේ දහන් ඉන්න ලොකු ශබ්දයක් පිට වෙනවා. එහෙනම් එක ප්‍රශ්නයක් අහලා තිබුණා මමත් අහනවා මේ වගේ ප්‍රශ්න. මේ මුද්‍රණ යන්ත්‍ර අතර වෙනස අහන්න නැතුව මම මෙහෙම අහනවා. ඩොට් මැට්‍රික් මුද්‍රණ යන්ත්‍රයක් මම කියනවා මේ විදිහට ශල්‍යාගාරයක් තුල තිබීම අවාසියට හේතුවක් දක්වන්න. ඉතින් දැන් මම අර සිද්ධියකට සම්බන්ධ කරලායි අහන්නේ. පේනවනේ අහපු හැටි මොකද මං අහන්නේ? ඩොට් මැට්‍රික් printer එකක් කියන්නේ කෙලින්ම impact printer. දැන් මම පොදුවේ කිව්වේ impact printers අතර වෙනස. දැන් ඔයාට අරකින් කියන්න පුළුවන් මොකද්ද? ශබ්දයක් හොඳ නෑ නේද operation theater එකකදී? ශල්‍යාගාරයක් ඇතුලේ ශබ්ද මේ වගේ ශබ්දයක් ඇහුවොත් කොහොමද? අමාරුයි නේද? ලෙඩාට විතරක් නෙමෙයි එතන ඉන්න වෛද්‍යවරුන්ට පවා අමාරුයි. එහෙනම් ශබ්දයක් පිටවීම හොඳනේ. අනික එක ගොඩාක් හිමින්නේ print out එකක් එන්නේ ඒක හොඳයිද? ඒ කියන්නේ ඉතා හදිසි අවස්ථාවක එයාගේ print out එක හරි report එකක print එකක් ගන්න ඕන නම් මොකද වෙන්න ඕනේ? ඉක්මනින් ගන්න පුළුවන්. එහෙනම් සුදුසු නෑ මොනවා හින්දාද? ආ කියන්න ඕනේ එතනදී operation theater එකකදී ශබ්දේ හොඳ නෑ හින්දා ඒක ගැලපෙන්නේ නෑ. ඒ වගේම වැඩි කාලයක් යනවා. Need more time to take print out, so it is not suitable for operation theatre. अन्य हमारे सिद्धियों के संबंध के लिए आप ही लिया न पुर्दुवेन्न ओन. इन्हें तुम्हें नहीं कारण आओ. दें कारण किया क्ले वध पुता मित्र लिया न. Need more time to take print out. मैं पहले लिया न. Need less time to take print out. सिंहल माध्य दरो. इत्था वैदि कालयक මුද්‍රණය කිරීමට ගත වේ. ඉතා අඩු කාලයක් මුද්‍රණය කිරීමට ගත වේ. එහෙනම් ඊළඟ කාරණේ ලියා ගන්න. ශබ්දයක් පිට වේ, ශබ්දයක් පිට නොවේ. ඉංග්‍රීසි මීඩියම් අය noisy in operation, silent in operation. ඊළඟට අපි දාගමු තව මොනවා හරි වෙනසක් දැක්කද? ක්වොලිටි එක ගැන. තත්වය මුද්‍රණයේ තත්වය අඩුයි. ක්වොලිටි ඉස් ලෝ. ලෝ ක්වොලිටි print out. Here high quality print out. උගලන්ගේ ඔය ලස්සනට මේ නිර්මාණය කරලා තියෙන සයින්මන්ට් එක print කරලා බලන්න හරි ලස්සනට එයි. Right? That is laser printer. උන දැන් අපි මේව ගැන කතා කරමු. පුදෙලේ මම පින්තූරත් එක්ක යන්නම්. අපි යමු ඉස්සරහා ප්‍රසන්ටේෂන් ස්ලයිඩ් වලට. පුතේ මේ තියන්නේ අපි දැන් දැකපු ඩොට් මැට්‍රික් printer එක. ඒක හරි noisy. දැන් අපි කතා කරන්නේ noisy. low quality printer මුද්‍රණයේ මේ බලන්න print වෙනකොට හරි quality අඩුයි. ඒ වගේම very slow in printing. ඒකේ වෙන්නේ මොකද්ද මේ? ribbon එකක घटने वे ना एक ऐसे घटने मुद्रणे अंदर किया नहीं इम्पैक्ट मुद्रणे अंदर किया नहीं राइट प्रोड्यूसिंग द इमेज बाय स्टिकिंग द पेपर थ्रू अ रिबन रिबन ने कदम है दान लोने किधर या लाभ दाई वे ना वाह उबलेंगे गेवाल वाले तो ये ना प्रिंटर्स मताक करेगा ना इंक नेता कार्ड्रेज दान ठीका හරි එහෙනම් මෙන්න මේ printer-ේ ඔයගලන්ට syllabus එකේ නෑ daisy wheel එකක් මේ ගොඩටම තමයි වැටෙන්නේ. ඊට පස්සේ මම කතා කරනවා inkjet. සාමාන්‍යයෙන් ඔයගලන්ට හුරුයි මේ printer එක නේද? අර විදිහමයි අපි මේ inkjet laser ඔක්කොම එක ගොඩට දාලා කතා කරන්නේ. මොකද අපි දෙපැත්තකට කතා කරන්නේ impact සහ non impact. එතකොට මේ laser මුද්‍රණ යන්ත්‍ර ගත්තහම Mama Kiwa, very high quality printouts and fast. इधे कापी लिया गये नहीं बराई दें. ये वाके म silent in operation. मुद्रणे दी वैली शब्द आप पिटा बैलने. ये वाके म पुताला में thermal printer रेखा देखला ऐति. अपि आ supermarket टेके कटे गिहाँ मन ऐतांगो ओगोलां एंडुम गाने हिम खड़वाल बल्टे अनुमाने गिहाँ म
ඔගලන් අර බාකෝඩ් රීඩ් එකෙන් හැම දැකලා ඇති නේද පොයින්ට් ඔෆ් සේල්ස් කවුන්ටර් එක ගාව ආ ටග් ගාලා printer එක print out එකක් දෙනවනේ චූටි කොලයක අන්න ඒක thermal printer ඔක ATM වලක් තියෙනවා නේද අනන thermal printer එකක් වැටෙන්නේ කොහාටද non impact ගොඩට අර හොඳ පැත්තට නේද මෙන්න මේ පැත්තට තාප මුද්‍රක කියන්නේ ඔවයි එහෙනම් ඔය thermal printer ගාව කුංචියට ලියා ගන්න කොහෙදිද හම්බ වෙන්නේ කියලා ATM වල හම්බ වෙනව නේද පුතේ ATM receipts ඒ වගේම අර point of sales කියන්නේ counters වල ආ ඉතින්දි print out ගන්න පුළුවන් නේ thermal printer තාප මුද්‍රක एवलिया एक लिया गाने बेलंदे व्यापार वाला एटीएम नेतं स्वयंक्रिय ठेला यंत्र आदि रिसीट निकूत कराने में मा मतलब मतलब इस तरह बस टिकट से मा निकूत करने कोटा पुंछ थर्मल प्रिंटर का के गोलो बस कंडक्टर गाव तिया गे नहीं दिया चूट पड़ी का एका थर्मल प्रिंटर टाइप पे करता मैं हर एक मंडे प्रिंट आउट गाने बोलो हाँ उन्हें देंगे आप ही मुद्रण यंत्र टिके ओखुमी वर खरा කොබලන්න තේරුණා කියනයි පුතාලට තේරුණාද ඒක thermal printer impact අපි මේ මතක් කරගමු මේ ටික කොහොමද වර්ග කරන්නේ impact non impact impact slow ඒ වගේම quality අඩුයි noisy මේක quality කියන්නේ මුද්‍රණයේ ප්‍රතිඵලය කියන්නේ ප්‍රතිදානේ නැත්නම් ඒ කොලේ තියෙන ගුණාත්මකභාවය තාහලයි ඒ වගේම වේගයෙන් මුද්‍රණය කරන්න පුළුවන් ඒ වගේම ශබ්දයක් නම් පිට වෙන්නේ නැහැ ඒ තමයි non ink laser bubble jet ink jet thermal කියන එක උදාහරණ විදිහට ගන්නවා දැන් මේක සිංහල නම උදා ගන්න මේ bubble ink jet කියන්නේ තීන්ත විදුම් මුද්‍රකය laser මුද්‍රණය ඒ වගේ මතක තියාගන්න සිංහල medium අය සිංහල නම් ටික දැන් අපි එන්නේ මොකටද plotter plotter එකක පින්තූරයක් ඔයාලට මම දැම්මා මෙන්න මෙතන plotter drawing the AutoCAD කියන මාතෘකාවේ මේ තියෙන්නේ පොඩි plane එකක් ඇත්තටම පුංචි නෙමෙයි ලොකු plane එකක් අඳිනවා බලන්න අඳින හැටි දැන් ඔයාලා ටිකක් වෙලා බැලුවා නේද ඒක right මේ මම පෙන්නුවේ මොකද්ද plotter එකක් ඉතින් plotter ගැන අපි ලියාගමු දැන් plotter එකකින් ඔයගොල්ලෝ දැකලා ඇති මේ විදිහ plan ගෙවල් වල නිවෙස් වල සැලසුම් මුද්‍රණය කරන්න පුළුවන් නගර සැලසුම් කරන ඒවා වාහන ඒ වගේම නැව් ගුවන් යාන දැන් අපි දැක්කේ ගුවන් යානයක් නේ අන්න ඒ මම මුද්‍රණය කිරීමට යොදා ගන්න උපකරණ ඔන්න අපි ලියාගමු plotter ලකුණු කරණය පරිගණක ආශ්‍රිත සැලසුම් නිර්මාණයේදී මොනවද ගෘහ නිර්මාණ නගර සැලසුම් නාවික යාත්‍රා කියලා උදාහරණ දාගන්න යොදා ගන්න
ඊළඟට ලියන්න කඩදාසිය මත මෙන්න මේ පොයින්ට් එක විතරයි ඕනේ ඊට පස්සේ මුලින්ම ලියන්න පරිගණක ආශ්‍රිත සැලසුම් නිර්මාණයේදී කියලා උදාහරණ ටික පල්ලෙහැට පල්ලෙහැට දාගන්න නගර සැලසුම් නාමික යාත්‍රාය වගේ මේක ලියා ගන්න කඩදාසිය මත පෑනක් එහා මෙහා ගමන් කරමින් ප්‍රතිදාන කරයි කියන එක ලියා ගන්න commonly used in computer based planning monada kiyala daagamu puta architectural design town planning boats ships ewa daaganna puluwa a plan is drawn by moving pen on a paper ona plotter gen api danaganna one mechcharai plotter එකක් දැක්කා දැන් ඕගොල්ලන් experience තියෙන ඕගොල්ලෝ ඊට කලින් දැකලත් ඇති plan හිම print කරන තැන් වල එහෙනම් අපි අන්තිම කොටසට දැන් යනවා දැන් ඔන්න soft copy ඉවරයි hard copy ඉවරයි දැන් යන්නේ sound output කරන එකට sound output කරන්නේ කොහොමද मेने में वागे speakers headphones वलिंग इन्हें taking sound out from the computer via speakers headphones अंतिम कैटेगरी का ही में इन्हें पढ़ लिया ना तीन ने right now in your laptop you can see integrated speakers wage me laptop eke wenama eliyata aragena na speakers wata ehenne mage katahanda kohomada mekema tiyenawa speakers phone eket ehemai habai wata wenama ahanna ona me vidihas headphones da ganna puluwa right ena api eka gena liya gamu shabdaya sounds thunweni aakaraya oyala etenin iwara wenawa ogalage mind map ekak शब्दे प्रतिदाने करनु लाभन उपाक्रम नादक केला हंदुननु right එතකොට the device which gives sound output called speakers this design for personal or common purpose personal නම් පුද්ගලික වණ ඔන්නෝම කළ හෙඩ්ෆෝන් එකක් දාගන්න පුළුවන් स्पीकर्स दाने आपे काटिए तो माहन नॉन होना ये मने द हाँ ये नांगो ना आपे इनपुट आउटपुट इवराई दें और तादाह सागन ना माम पेनला तेनो वा इनपुट आउटपुट ओकोमा है बे इपुते देखा टम आप बोधु की पे आकिना काउ दे टच स्क्रीन काउ द में डिजिटल कैमरा आपे इलाग पिटू दें वाले के डबल पेज का कंप्लीट रिला ඊළඟ පිටුවට ගිහිල්ලා මේක දාමු ඒ තමයි ඉන්පුට් ආමි චිත්‍රාඳින්න ඕනේ නම් ටික දාගත්තා නම් ඇති අඳුන ගන්න මොනවද කියලා කීබෝඩ් ෆ්ලැට් බෙඩ් ස්කෑනර් ස්කෑනර් වෙබ් කැම් මවුස් ලයිට් පෙන් ටච් පෑඩ් බාකෝඩ් රීඩර් ජොයිස්ටික් ट्रक बोल मैं क्या देखला नेतवेदी मैं यार मोशन कैप्चर यार फिल्म इंडस्ट्रीज़ वाला यार मोशन कैप्चर करना ग्लाव है का राइट प्रिंटर स्पीकर्स दिस इज़ अ लेसर प्रिंटर प्लॉटर मॉनिटर दिस इज़ प्रोजेक्टर एंड व्हाट अबाउट दिस टू बोथ इनपुट आउटपुट मैं क्या लास्ट साल पेंट हो रहा है मैं क्या दागा දැන් 19 අංක ප්‍රශ්න හරි දැන් පොතේ ප්‍රශ්නයක් ලියා ගමු අංක 1 පළවෙනි ප්‍රශ්නය දැන් අපි MCQ එකක් කරා ඔන ප්‍රශ්නයක් මම අහනවා ले आगाने, list down, five
pointing devices. List down five pointing devices. Mang ekak print karala thogalanta ewanna. ඊළඟ ප්‍රශ්නේ මම එක ලියලා එවන්නම් ඔයගලන්ට වෙනම ලියාගන්න බැරි වුණත් කලබල වෙන්න එපා මම ලියලා එවන්නම් ඊළඟ ප්‍රශ්න ලියාගන්න list down Three scanning devices too many prashne what is the difference between impact and non-impact printers miss can you repeat the all questions please yes first question list down five pointing devices second question list down three scanning devices third question What is the difference between impact and non-impact printers? Fourth question. Difference between CRT monitor and LED monitors. Different between CRT monitors and LED monitors. You can write at least 2 points, right? 2 points can be within bracket daganna. सिंगल मीडियम दरो लिया गाना लाक्षीय उपांग पहाक लाइस्तु गत करना इस प्रश्न हतराई नहीं है प्रश्न हतराई सॉरी प्रश्न हतराई थी ने सुपरीक्षण नेतां पारिलोकन उपांग तुना ලයිස්තුගත කරන්න ඒ කියන්නේ ස්කෑනින් ඩිවයිසස් කියන එක පරිලෝකන උපාංග 3ක් ලයිස්තුගත කරන දෙවැනි ප්‍රශ්නේ තුන්වැනි ප්‍රශ්නය සංගඨන මුද්‍රණ යන්ත්‍ර සහ සංගඨන නොවන මුද්‍රණ යන්ත්‍ර අතර වෙනස එකක් ලියුවා නම් ඇති එක වෙනසක් अंतिम प्रश्न हतरवेनी प्रश्न सीआरटी क्या कैथोड किरण नल के लेसी लिया सीआरटी के एलईडी लाइट एमिटिंग डायोड आलोक विमोचक डायोड के कैटियन क्या एलईडी के अतर वेनस इतने वेनस का हम देखा क्ली वो हमें अति මේ ප්‍රශ්න හතර මම ආයි ටයිප් කරලා Google Classroom එකට අප්ලෝඩ් කරනවා question sheet එකක් විදිහට එහෙමත් ලියාගන්න බැරි වෙච්ච දරුවන්ට ගන්න පුළුවන් මීට අමතරව තව එක ප්‍රශ්නයක් ලියාගන්න වෙනවා ඒ ප්‍රශ්නයක් නෙමෙයි ඇත්තටම පොතේ පිටිපස්සේ ලියාගමු මේක ප්‍රශ්නයක් නෙමෙයි ඔයාලට හොයන්න වැඩක් මම දෙන්නේ right ඒක තමයි මම කෙටි යදුම් කීපයක් දෙනවා ඒව හොයාගන්න කියලා කියනවා පොතේ පිටිපස්සේ ලියාගත්තොත් ලේසි මොකද MCQ වලට එන්න පුළුවන් එක එකක් තමයි දීර්ඝ වචන ලියන්න ඕනේ මම abbreviation කෙටි යදුම් දෙනවා හොඳයි මම දෙනවා ඒ වචන වලට ලියන්න ඕනේ ATM වචනේ හොයාගෙන ලියන්න ඕනේ
ATM. एक activity का किलंग दाव से तो कराने ना. CRT, LED, LCD, CAD, CAD computer aided design होते हैं कामारों ने. MICR, OCR, OMR. मैग्नेटिक इंक कैरेक्टर रिकॉग्निशन, ऑप्टिकल कैरेक्टर रिकॉग्निशन, ऑप्टिकल मार्क रिकॉग्निशन ओए नाम टिक दिगट දැනගන්න ඕනේ. අපි මේක දවස ගානේ පොහොසත් කරනවා. හොඳේ මේ මේ ලිස්ට් එක රිච් කරනවා. එතකොට ඒ රිච් කරන කරන හැම පාටම දාන්න පුළුවන්. දැන් අද දවසෙත් අපිට කීපයක් එනවා. රයිට්. හරි. එහෙනම් ඊළඟට අපිට තියෙන්නේ ඔගලන්ට මහන්සි ඇති අපි පොඩි ගේම් එකක් ප්ලේ කරමු කහුට් එකක් ප්ලේ කරමු ප්‍රශ්න ටික මම දාන්නම් එක ගැන කලබල වෙන්න එපා ලියා ගන්න බැරුණාට හරි දැන් ඔයාලට පුරුදුයි කහුට් මාත් එක ප්ලේ කළා දැන් අපි ප්ලේ කරන්නයි යන්නේ හරි කවුට් එක ප්ලේ කරනකොට කලින් ප්ලේ කළ නැති අයට කියන්නේ ප්ලේ කරනකොට ඔයාට වෙන ඩිවයිස් එකක් පාවිච්චි කරන්නත් පුළුවන් අම්මගේ හරි තාත්තගේ ෆෝන් එක කියලා ගන්න පුළුවන් මේනේ මේ කෝඩ් එක ඉන්පුට් කරන්න ඕනේ ඔයා මුලින්ම kahoot.it කියලා ටයිප් කරනවා හරි ඔයාගේ ලැප්ටොප් එකේම කරනවා නම් පොඩ්ඩක් මගේ වින්ඩෝ එක zoom වින්ඩෝ එක පොඩ්ඩක් පැත්තකට කරලා මේ වින්ඩෝ එක හදාගන්න වෙන බ්‍රවුසර් එකකින් තවත් එන්න ඉන්නවනම් කියන්න ප්ලේ කරන්නයි මං හදන්නේ එන්න ඉන්නවනම් මට chat කරලා කියන්න wait කියලා මං එතකොට ඉන්නවා තිස් නම දෙනෙක් ඉන්නවා මං දන්නවා 39 ටම එන්න බෑ ඒකට කමක් නෑ බලන් ඉන්න පුළුවන් ප්ලේ කරන්න හැටි මං පටන් ගන්නද खाट हरी ओना नदर खान एक मंट मट खियान पुलवा कथा करान पुलवा पटांगानवा लैस इधर रेडी वन टू पटांगान इधर राइट हाय वन टू थ्री फर्स्ट क्वेश्चन आर यू रेडी राइट First question is an impact printer api sangathana mudrana yantrayeka list ekak gattane eke sangathana ekak kiyannai one Very good. Dot matrix. වැඩි දෙනෙක් හොඳ උත්තරයක් ගිහිල්ලා තියෙනවා. Impact මුද්‍රණ යන්ත්‍ර අපි ඉගෙන ගත්තා. බලන්න ඔයගොල්ලන්ගේ ලිස්ට් එකේ දෙකක් ඉගෙන ගත්තා. ඒ impact මුද්‍රණ යන්ත්‍ර මෙන්න මෙහෙම ගන්න පුළුවන්. මේ තියෙන්නේ impact dot matrix line printer. අනිත් තුනම වැටෙන්නේ මොකටද? Non impact උඩට thermal printer, inkjet printer, laser printer. ඉක්මනින්ම පිළිතුරු දීලා තියෙන කවුද කියලා බලන්න පුළුවන්. Right. ඔන්න ඊළඟට ආදාන සහ ප්‍රතිදාන යන දෙකක් ලෙස ක්‍රියා කරන්නේ අපි දැන් දැක්කා.
මොහොතකට කලින් කුලකයක් දාලා තිබුණා මම සෙට් ඩයග්‍රෑම් එකේ මතකයි නේද මම දාලා තිබුණා හොඳයිනේ පන්තියේ ළමයි ඔක්කොම හොඳයි ඉතාම හොඳයි හැමෝම දැකලා තියෙනවා ටච් ස්ක්‍රීන් එක very good right ඒත් ඉක්මනින්ම උත්තර දීලා තියෙන අය උඩම ඉන්නවා a scanning device පරිලෝකන උපාංගයකි scanning device එකක් හොයන්න මෙතනින් Very good. වැඩි දෙනෙක් මේ හදිස්සිය කරලා තියෙන්නේ කීබෝඩ් කියන්නේ පරිලෝකන කියන්නේ ස්කෑනින් එකක් නෙමෙයි කීබෝඩ් එකෙන් අපි ටයිප් කරන්නේ නේද පුතේ. ස්කෑනින් ඩිවයිස් එකක් විදිහට OMR ගන්න පුළුවන්. OMR එකේ මොනවද කරන්නේ කියලා අහුවොත් මොකද උත්තරය දෙන්නේ කවුරු හරි කියන්න පුළුවන්ද? OMR මොනවද කරන්නේ OMR අකුර? මතකද? MCQs very good MCQ very good බලමු කවුද ඉන්නේ කියලා උඩ right hari pointing device එමේක ලේසි ප්‍රශ්නය MICR කින් කරන්නේ චෙක් අංක කියෝන එක. OMR කියන්නේ දැන් මොහොතකට කලින් අපි ස්කෑනින් ඩිවයිස් එකක් කියලා නම් කරපු එක. OCR කියන්නේ ඔප්ටිකල් කැරක්ටර් රෙකග්නිෂන් කියන්නේ තර අකුරු ස්කෑන් කරලා කැරක්ටර්ස් බවට පත් කරන එක. ඒවා තුනම ස්කෑනින් ඩිවයිසස්. This is a pointing device. ඒ කියන්නේ ටච් පෑඩ් නැත්නම් වගේම ඔය ලැප්ටොප් එකේ ඉස්සරහ තියෙන ටච් පෑඩ් එක අන්න එක ගැනයි ඒ හැවුවේ. සිනෙත් උඩට ආවා වෙරි ගුඩ් මේ යටට ගියයි වෙලාව මං හිතන්නේ ටිකක් වෙඩින් ගන්න ඇති යුනෙල් ඉන්න හතර දෙනෙක් පස් දෙනෙක් ඉන්න උඩටම ඇවිල්ලා ඉතාලම හොඳයි CRT need more power හරිද වැරදිද කියලා අහන්නේ මෙතන CRT වැඩි විදුලි පරිභෝජනයක් අවශ්‍ය වෙනවා Yes, they know the. Sometimes they do not know the. CRT වලට ගොඩක් කරන්ට් එක ඕනේ. හරියටම හරි. ගොඩක් ඕනේ. ගොඩක් පවර් ඕනේ. වැඩි විදුලියකේ CRT කියන ලොකු මොනිටර්ස් නේ අර මේ වගේ අර ඔයගලන් දැකලා ඇති පරණ මොනිටර්ස් මේ වගේ ලොකු ඉඩක් කියන්නේ දැකලා ඇති නේද? එහෙනම් එක ගැනයි මේ කතා කරේ. එහෙනම් මේ 20ම හරි මේ හතරක් වැරදි ඇයි කියලා බලන්න. right අනේ බලන්න මේකේ තියෙන ලස්සන එක එක කෙනා තාම තරඟකාරී විදිහට එනවා නේ. ඔන්න මේ ආවිල හිට ඉස්සෙල්ලා ඊට පස්සේ ඔන්න දැන් තව කෙනෙක් ඇවිල්ලා සිනෙත් ඇවිල්ලා ඔවගේ එනාලි ඉන්නම ඔය කට්ටිය يعني ඉතාම හොඳ තරඟයක් දෙනවා. CRT need more space. CRT වලට ගොඩක් ඉඩ ඕනෙලු. ඕ CRT වලට ගොඩක් ඉඩ ඕනේ. මං ඇන්නේ දැන් ටිකකට ඉස්සෙල්ලා. ගොඩක් ඉඩ ඕනේ. Yes. අපි බලමු කවුද දැන් උඩට ඇවිල්ලා ඉන්නේ කියලා. Right. ඔන්න බලන්න අර ඉක්මනින් ටයිප් කරන කෙනාට උඩට එන්න පුළුවන් මම දන්නවා මෙතෙන්දි තින් ඉන්ටර්නෙට් කනෙක්ෂන් ස්ලෝ වෙන්න පුළුවන් ඔයාලා ඔක්කොම දක්ෂයි මෙතන මේ පොඩි ගේම් එකක් විතරයි හොඳේ ඔයගලන් එකෙන් දුක් වෙන්නවත් හිම වෙන්න එපා මොකද ඔයගොල්ලෝ දන්නවා ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක කොහොම බලපානවා සහ ඔයාගේ මේ ස්පීඩ් එක සමහර ලෝඩ් වෙන වෙලාව ඒක ඔක්කොම බලපානවා මේ ගේම් එකට
अंतिम प्रश्न इंपैक्ट प्रिंटर्स आर नॉइसी इंपैक्ट हरी शब्द वीडियो के रन करा गुडक शब्द दीन बलम मे वगे गेम प्ले कर मे वगे गेम प्ले कर विषय कर विनोदी एम तरंगकार पंथी करेट मम को तरंग अखमेटे मेतन करें अभी अभी पड़ी गेम अभी विषय कर मत कदल बलरा मेकिंग विनोद विरा तरंग अनवश्य तरंग मैं तरंग नैकिनक मम पेना उदाहरण विधि मे धर्व तरंगकारी पुतम मे वाले श्याने मगे पंति वाल विशेष उसस्पेल के अने तरंग विभाग वाला मगे गूगल क्लास रूम गिहाम बला किसीम तरंगकारी हेम तस्मे नोट्स अपलोड करना लेकिन मम तरंगे हदलने किसीम वेलावक पंति कामरे मगे स्कूल हेम एकाकमेगे देवलता शेयर करंगे अक्टनीमे मे क्रीडाकर अपने विनोद वितर माई हाँ इन्हें अपे अद दवासे उगलांट मम उगणन लैसी वेलाहिती फोटो सकती है ये तमाय परिगण के अभी कोटास अंदन गोने इनपुट आउटपुट कोटास अंदन गाता अद दवासे आप पुंछ क्रियाकारक मराने ये तमाय मेन मे परिगण के कुटु सतहान ब्लॉक डायग्राम में का अभी अंदीन अद प्रैक्टिस कर ला तमाय याने හරිද හරි දැන් පොතේ ඩබල් පේජ් එකක් එපා කොහොමද දැන් ඔයගලංග ඇත්තේ දැන් සිංගල් පේජ් එකක් ඇත්තේ ඉතුරු වෙලා එක පිටුවකට යන්න මාත් එක්ක මේ ඩයග්‍රෑම් එක අමින විදිහ බලන්න මේ මහා ලොකුවට තිබුණාට ඒකේ ඒ තරම් ලොකුවට හිතන්නේ නැතුව සරලව අමින ක්‍රමයක් මම කියලා දෙන්නයි යන්නේ මුලින්ම මාත් එක්ක අමිමු අපි අමිමු मेन मेहम फोटो तुना अंदीन पेलियट हर उड़ीम अंदीन पापते उड़ इडतीडतिया रोल तुना पितरतील अंदीन मेहम हर अभी एवा लियानोनेटिक लियमो इनपुट इनपुट मेतन आउटपुट इनपुट आउटपुट ओय देख लिया ना कुमोली में इनपुट आउटपुट आधा ना प्रतिदान सिंगल मीडियम में मात्रिक का में अन्ना इतने पासे पुत्ते मेहमे एक पार्ट किंगी पार्ट इन दाना वाना हमें इतना देखा दागा ना को आदान प्रतिदान मेद पोटे अमु प्रधान मत मेन मेमरी देंगे मे बॉक्स मे विधिट लिया
හරි ඊළඟට අපි යනවා තවත් බොක්ස් එකක් අඳිමු උඩින් बॉक्स का मान सुधु पार्टी ने मा पेन ने इतना लिए मु अपी सेकेंडरी मेमोरी द्वितीय का मात्र क्या द्वितीय का मात्र क्या केला लिए मु सिंहल नाम लिया गमो मेतन लिया ने द्वितीक मतकय तीक मतकय मम मेहम लिया ने मेतन अमारो इंद मम वेनम पिंतुरे पेन अन्ना हुंदे दैन ओहोम लिया इलंगट अन्ने अर ओया गत्ता नेद पेनक कह पाट मम गत्ते ओया नी पाट गत्ता नम मे उडटाय यटटाय ई तल देकक ओहोम दान्न ओने දැන් පැහැදිලිද මොකද්ද ඉන්පුට් මේ ප්‍රධාන මතකය මේන් මෙමරි දැන් අවුට්පුට් ප්‍රතිදාන උඩටත් යනවා එනවා ඒ කියන්නේ දත්ත මෙහාට යනවා මෙතනින් මෙහාට යනවා තොරතුරු මේවා ගබඩා කරනවා ආයමත් ගන්නවා ඒ කියන්නේ මේ ප්‍රසන්ටේෂන් එක මේ වෙලාවේ දැන් මම මේ ටයිප් කරන ප්‍රසන්ටේෂන් එක ප්‍රධාන මතකයේ තියාගෙන තමයි ටයිප් කරන්නේ एक हेट गुना सेव करना दृढ़ तटीए हार्ड डिस्क सेकेंडरी मेमरी की आने तब उदाहरण की पैक गण पुलवा फ्लैश मेमरी पेन तिटता इट पास मेतनी आय मत गण मे प्रसन्टेशन हेदे मैं अदाई गता मेतन अनेवा मेतनी यू कैन सेव एंड यू कैन रिट्रीव यू कैन सेव एंड यू कैन टेक इट बैक हाँ ईलंगट पुते अंदीनवा मेन मेवागे तव लोकु कोटुवाक एक गाव एलियंगलियागान्नवा मम सी पी यू एक याने सेंट्रल प्रोसेसिंग यूनिट सेंट्रल प्रोसेसिंग यूनिट मध्य सकसुम एक के सी पी यू अने केटी यदुमा गावा स्पेक्टकिंग दिलियान्नोने एक मेन मे आई मेन मे हरी वगे लिया मे कोटूतम एक हेतुतम मेके मन थव कोटा ममे पाट वाली रास बलागन पुलवा तन पाटिंग अंदर पाट माड़क मेन मेहेम मम थव कोटा तुना मेके अंदन एक एक अंदर कोटू पुंची कोटवाक मेमे लघु कोटवाद तुना वेनवाहना मे मेन मेमरी एक गाव इतने किट्टुंग मतन एक गाव लिया रजिस्टर रजिस्टर्स रजिस्टर्स आई विल यूज yellow color so that you can see clearly registers metana da ganna ketien kiyenawana a l u mekata kiyanne arithmetic logical unit arithmetic and यूनिट बलम मे कैटे दागान पुलवांग सिंह मीडियम आय मेहम लिया मेहम लियान आय लिया अंक गणित मेय तार्किक एककय अंक गणित मेय सह तार्किक एककय ईलंग एक सी यू खेल लियला कंट्रोल यूनिट खेल लियला सिंहल मीडियम आय लियान पालन एककय
ඒක කියන්නේ CPU එකේ තියෙන කොටස් තුන register ALU CU නැවත කියනවා CPU එකේ තියෙන කොටස් තුන තමයි ALU සහ CU लॉजिक यूनिट මම මේ සටහන ඊළඟ සතියේ ආයෙ අඳවනවා තනියෙන් අඳන්න පුළුවන් වෙන්න ඕනේ අපි ආයෙ අඳිනවා හැබැයි හරිද මම ආයෙ අඳවනවා බය වෙන්න එපා මම පුරුදු කරලා ගන්නම් මේක හරි දැන් ඔන්න ඇඳපු විදිහ දැක්කද මුලින් කොටු තුනක් ගත්තා ඊතලයේ එක දිගට ඇඳලා සෙකන්ඩරි මෙමරි එකට ගියා ආවා මේකට ගිය හැබැයි මේ CU එක මං ඇල්ලුවේවත් නැහැ පේනවද මම මුකුත් කරේ නැහැ उन्न मंद वेन पाटा गत्ता पुताला वेन पाटा गन्ने वेडेट प्रोस पाटा गत्ता उन्न सीलु कंट्रोल्स अरगेने आन्ने एके हिना मामा पेन्ना नाम हिमा पेनाद सीलु मा पालना अरगेने आन्ने සියලුම කොටස් පාලනය කරන්නේ මෙන්න මේ විදිහට මෙහෙම ඊතලේ දැම්මුත් කැතයි අපි ලස්සනට දාමු ඊතලේ කන්ට්‍රෝල් එකෙන් ඊතලයක් යනවා මෙතනට ඔහොමද ඊට පස්සේ කන්ට්‍රෝල් එකෙන් ඊතලයක් යනවා ප්‍රධාන මතකයට හැම කොටසක්ම පාලනය කරනවා කියලායි මේ අමාරු නෑ අනික් සියලුම කොටස් වලට මේ විදිහට දාගෙන යන්න එතකොට බොහොම ලේසි එහෙම නේද රයිට් දැන් පුතේ ඔයාලා ඇඳලා තියෙන්නේ අර උගලගේ පොතේ අච්චු පොත ගන්න අච්චු පොතේ මේ ඩයග්‍රෑම් එක දීලා තියෙනවා ඒකේ පාට දීලා තියෙනවා මෙන්න මේ රෝස පාටින් කියවෙන්නේ මගේ නම් රෝස පාටින් කියවෙන්නේ අදාළ පාලන කන්ට්‍රෝල්ස් ඒ වගේම ඩේටා යන්නේ මේ කහ පාට ඊතලෙන් ඩේටා යන්නේ කහ පාට බලන්න කන්ට්‍රෝල් එකට ඩේටා ගිහිල්ලා නැහැ එයා කරන්නේ ඔක්කොම කොටස් පාලනය කරනවා අත උස්සන්න මේ ඩයග්‍රෑම් එක තේරිච්චි දරුවෝ අදහස තේරිච්චිය එහෙනම් ඔන්න දැන් මම ක්ලාස් එක ඉවර කරනවා දරුවෝ අහනවා ක්ලාස් එක ඉවර කරන්නේ කීයද කියලා අපි ක්ලාස් එක නතර කරමු දැන් මේ ඩයග්‍රෑම් එක අඳින්න පුළුවන් ඕගලන්ට මම පෙන්නන්නම් මේ රූප සටහන මේ තියෙන රූප සටහන පොතේ පේනවනේ ඔයාලගේ පොතේ තියෙනවා මේ රූප සටහන right english medium වලත් මේක බලා ගන්න පුළුවන් හරි එහෙනම් අපි session එක close කරමු